Zedox design ඉතින් අදත් ඔයාලා හමුවට එන මම කවිදු ගැලු. ඉතින් අද අපි කතා කරන්නේ neon light effect. Photoshop වල තියෙන neon light effect. ඉතින් අපි යමු වීඩියෝ එකට. මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලට Photoshop වලට ෆොටෝ එක ඕපන් කරලා තියෙනවා. ඉතින් අපි neon light effect එක මේ ෆොටෝ එකට යොදන්න. අපි ඉස්සල්ලාම pen tool එක select කරගන්න ඕනේ. pen tool එක select කරලා point එක select කරගෙන මේක curve එකක් ගන්න. Tool එක කරන්න escape එක click කරලා පේන ඕනම් ප්‍රායෝගික ටිකක් අපි සනම් එක duplicate layer එකක් දාගමු. උඩ අපි pen tool එක දාගමු. එතකින් අපි යනවා brush tool එකට. brush tool එකට ගිහලා අපිට ඕනේ වර්ණය සහ අපිට ඕනේ brush එක select කරගන්න ඕනේ. මේ neon light එක හැදෙන්න ඕනේ brush එක click කරගන්න ඕනේ. ඉස්සල්ලාම අපි මේ brush එක click කරගෙන මේකේ size එකත් හදා ගන්න ඕනේ. මේ විදිහට හදාගෙන hardness එකත් හදාගමු. හදලා අපිට ඕනේ පාටක් මෙතන select කරලා තියෙනවා. layer tool එකේම ඊට පස්සේ අපි නැවතත් pen tool එකට ගිහිල්ලා අපේ ඇඳුමේ part එකේ කරලා right click කරලා පස්සේ මේ stroke part එක click කරලා tool category brush කියන එකට ඕනවා. ලස්සනට magic බලයක් වගේ එකට තියෙන ටික මේ eraser tool එක වලට කරලා delete කරලා ගන්න පුළුවන්.
මේ විදිහට මකා ගන්න පුළුවන්. zoom කරලා මකා ගන්න ගියොත් ලේසි අපිට මේක මකා ගන්න. zoom කරගෙන මේක මකා ගන්න. ඒක ලේසි. තාම තික්මනේ තාම හොඳට මකා ගන්න. ඊට අපිට අප control 0 ක්ලික් කරලා අපි actual size එක ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට ලස්සනට මේක effect එක හැදිලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි neon light effect එක වලට කරන්නේ. ඊට පස්සේ මෙතන file වලට ගිහිල්ලා save as ගිහිල්ලා මේක save කරන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරේ neon light photoshop එක තියෙන neon light effect ගැන. ඔයාලට මේ වීඩියෝ ගැන හිතන දේවල් පල්ලක් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක තව කාට හරි වටී කියලා හිතනවා නම් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ දින වගේ සෝෂල් මීඩියා මම ලයික් කරන්න, ෆලෝ කරන්න, ෂෙයා කරන්න. අපි තවත් වීඩියෝ එකක් හැමෝටම සුබ දවසක්.